साधु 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 नमस्कार වේවා බුදුරුවනට සැමදා බුදු හිමි සරණ යමි නමස්කාර වේවා දම්රුවනට සැමදා සදහම් සරණ යමි නමස්කාර වේවා සංඝරුවනට සැමදා මහා සංඝ සරණ යමි නමස්කාර වේවා තුනුරුවනට සැමදා තිසරණ සරණ යමි සාදු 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 අපට මේ උතුම් ධර්මයේ කියා දෙන ගුරු දේවෝත්තම කල්යාණ මිත්‍ර පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට ඔබ අප සියලු දෙනාගේම නමස්කාරය වේවා සාදු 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 ශ්‍රද්ධාවන්ත පින්වත්නි අපි දන්නවා බුදුරජාණන් වහන්සේ නමකගේ පහළවීම ඊ타ත්ම දුර්ලභයි කියන කරුණ. කොහොමද අපි මේ කරුණ දන්නේ? මේ බුදුරජාණන් වහන්සේ මේ ධර්මය දේශනා කරපු නිසා. ධර්මයේ තුල සඳහන් වන නිසා. ඉතින් ඒ බුදුරජාණන් වහන්සේ නමක් පහළ වුණාට පස්සේ ලැබෙනවා තවත් එක දෙයක්. ඒ තමයි උතුම් ධර්මය. එතකොට භාග්‍යතුන් වහන්සේ නමකගේ පහළවීම දුර්ලභයි නම් එහෙනම් ධර්මයත් දුර්ලභ දෙයක්. ඊළඟට මේ බුදුරජාණන් වහන්සේ පහළ වෙලා ධර්මයේ දේශනා කරලා ඒ ධර්මයට අනුව ජීවිතය ගත කරන උතුමන් වහන්සේලා ඉන්නවා. ඒ උතුමන් වහන්සේලාට අපි කියනවා කවුරු කියලාද? බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක සංඝ රත්නය. එතකොට භාග්‍යතුන් වහන්සේගේ පහළවීම දුර්ලභයි. බුද්ධෝ හවේ කප්ප සතේහි දුර්ලභෝ. කල්ප 10000 ගණනකට උනත් බුදුරජාණන් වහන්සේගේ පහළවීම හරි දුර්ලභයි. දේශනාවේ තියෙන්නේ. එතකොට ඒ බුදුරජාණන් වහන්සේ පහළලා දේශනා කරන ධර්මයක් දුර්ලභයි. ඒ බුදුරජාණන් වහන්සේ නිසා මේ ධර්මය ලැබෙන්නේ. ඉතින් ඒ ධර්මයේ පහළ වෙච්ච නිසා අන්න ධර්මයට අනුව හැසිරෙන උතුමන් වහන්සේලාගේ පහළවීම ඒ ශ්‍රාවක උතුමන් වහන්සේලාත් අන්න දුර්ලභයි. එතකොට බුද්ධ ධම්ම සංඝ ඔය තුනට කියනවා අපි මොකක් කියලාද? තිරුවන තිසරණය කියලා කියනවා. එතකොට එහෙනම් තිරුවන තිසරණය කියලා කියන්නේ එහෙනම් මේ ලෝකේ තියෙන දුර්ලභම දෙයක්. අපි මේ ලෝකේ සමහර දේවල් හරි දුර්ලභයි කියලා කියනවා. සමහර බෙහෙත් වර්ග දුර්ලභයි කියනවා. සමහර සත්තු දුර්ලභයි කියනවා. සමහර ඊට පස්සේ විවිධ දේවල් සොයා ගැනීම දුර්ලභයි කියනවා. කාලෙන් කාලෙට තමයි වුණ අපි දැන් කියන්නේ සමහර වෙලාවල් වලට චන්ද්‍රග්‍රහණ වෙනවා, සූර්යග්‍රහණ වෙනවා, අවුරුදු 100කට වතාවයි, 50ට වතාවයි, 200ට හරි දුර්ලභයි කියලා කියන්නේ. නමුත් එහෙම වුණාට සැබෑම දුර්ලභදී කුමක්ද? මෙන්න මේ තිසරණයයි. මොකද මේ ආපු සසර අපේ භාග්‍යතුන් වහන්සේ දේශනා කළේ කොහොමද? අනමතග්ගෝ යම් භික්කවේ සංසාරෝ පුබ්බා කෝටින පඤ්ඤායති. අන්වරාග්‍රයි. කෙරවලක් දකින්න බෑ. පටන් ගත්තේ මෙතනින්, අවසන් වෙන්නේ මෙතනින්. දැන් ඔන්න අපි දන්නේ අපි දැන් මේ ජීවිතේ අපි
මෙහෙම ඉන්නවා. ඊළඟට දැන් අපි මේ ජීවිතේ දැන් මෙහෙම මිනිස්සෙක් වුණාට අපි දන්නවද අපි ඊළඟට මැරිලා යන්නේ තැන? අපි කවුරුත් දන්නේ නැහැ. මොන යම් කෙනෙක් මගඵල ලැබලා නම් අන්න ඒකාන්තයෙන්ම අපිට කියන්න පුළුවන් හරි. මම සතර අපායන් නිදහස්. මම සුගති රැකවරණ ඒකාන්තයෙන් හිමිමි. මං තව ආත්ම භාව 7යි ගමන් කරන්නේ මට 8 වෙනි භවයක් නැහැ. මම මේ ආත්ම භාව 7 තුල හෝ මේ ජීවිතයේ හෝ ඒ 7 අවසානයේ හෝ ධර්මය අවබෝධ කරනවා. එතකොට එහෙම ඔන්න මගඵලයක් ලැබලා නම් ඒ මගඵලලාභී උතුමන් වහන්සේ නමකට ඔන්න කියන්න පුළුවන්. එහෙම නැති ඔබ අප සීල දෙනාගේම ජීවිත මේ ලෝකයේ සිටින අනිත් හැමෝගේම ජීවිත ගැන අස්තිර දෙයක් තියෙනවා. චලනය වෙන ස්වභාවයක් තියෙනවා. ගමන් කරන ස්වභාවයක් තියෙනවා. කොමකද අපි එකිනෙකනා මේ කය වචනය මුල් කරගෙන යම් දෙයක් රැස් කරනවා. ඒ සිත කය වචනේ මුල් කරගෙන ඒ රැස් කරන දෙයට අපි එක නමක් ධර්මයේ තුල අපේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. කුමක්ද? සංස්කාරය කියලා. එතකොට කය මුල් කරගෙන අපි ඔන්න සංස්කාරය මුල් ගොඩනගනවා. එක්ක ප්‍රාණඝාතයේ යෙදিলা, සොරකමේ යෙදিলা, වැරදි කාමසෙන යෙදিলা යමික් ඔන්න සංස්කාර ගොඩනගනවා. ඒකට කියන අපුඤ්ඤාභි සංස්කාර පව. ඊට පස්සේ තව කෙනෙක් ඔන්න ගොඩනගනවා. සතුන් මැරීමෙන් වළකිනවා. සොරකමින් වළකිනවා. වැරදි කාමසේවණෙන් වළකිනවා. එතකොට අන්න ඒකේ පුඤ්ඤාභි සංස්කාර පිනක්. එතකොට ඒ අනුව අන්නයට ඊළඟ උපත කරා අනි සංස්කාර උපකාර වෙනවා. ඒ සංස්කාර ඊළඟ ජීවිතයට උපකාර වෙනවා කිව්වේ ධර්මයේ තුල අපි අහලා තියෙනවා. සංස්කාරයටයි සංස්කාරය කියන්නේ කියලා. බුදුරජාණන් වහන්සේ දේශනා කළ මතක ඇති කජ්ජනීය සූත්‍රයේදී සංකතං අபிසංකරොන්ති इति භික්කවේ තස්මා සංඛාරාති උච්චති. මේ සංස්කාරයටයි සංස්කාරය කියලා කියන්නේ සංකතය හට ගැනීමක් තියෙන, නැතිවීමක් තියෙන, පවතින දේ තුල වෙනස් වීමක් තියෙන. ඕකට කියනවා සංකතේ ලක්ෂණ කියලා. එතකොට සංකතේ ලක්ෂණ වලින් යුතු දේ හටගන්න, නැති වෙන පවතින දේ තුල වෙනස් වෙන දේ තමයි මේ කවායතනය. එහෙම නැත්නම් මේ රූප වේදනා සංඥා සංකාර විඥාන කියන මේ පංච උපාදානස්කන්ධය. එතකොට ආන්නේ සංකතයෙන් කොමක්ද කරන්නේ? ආයේ නැවත සකස් කරලා දෙනවා. සංකතං අபிසංකෝති නැවත විශේෂයෙන් සකස් කරලා දෙනවා. ආයතන හයෙන් ආයතනයක්. පංච උපාදානස්කන්ධයෙන් පංච උපාදානස්කන්ධයක්. නැවත සකස් කරලා දෙන ස්වභාවයෙන් යුක්තයි. ස්වභාවයක් තියෙනවා. අන්න පෙරස් කරන පිනටත් පවටත් පුඤ්ඤාභි අපුඤ්ඤාභි ආනින්ජාභි. ආනින්ජය කියලා කියන්නේ සමාධි ධානාදීන් ඇතිවන ඒ සංස්කාරය. උපදවන දෙයට. ඒ කර්මයට. දැන් කර්මය කියලා කියපුවම ওই තුනටම වෙදෙනවනේ. එතකොට අන්න ඒ තුලින් අන්න අපිට නැවත උපතක් පිණිස අරගෙන යනවා. අන්න ඒකයි බුදුරජාණන් දේශනා කළේ අන්වරාග්‍රයි. කෙරවලක් හොයන්න බෑ. අපි මේ ඉපදිනවා මේ මැරෙනවා. අපි දැන් මනුස්ස ලෝකේ ආවා. අපි අහලා තියෙනවා මනුස්ස ලෝකේ උපතක් ලැබනවා කියන එක ධර්මය තුල දැන් සමහර ලාවට අපිට රස්සාව නැති වෙනකොට, කණ්ඩ බොන්න නැති වෙනකොට, ඊට පස්සේ විභාගයක් ලං වෙනකොට, එක්ක නැත්තම් රස්සාව නැති වෙනකොට, පඩිමදි වෙනකොට අපිට තියෙන මනුස්සයෙක් කියලා එන මහා පවක් ඒ වෙලාවට විතරයි. නමුත් ධර්මයේ තුලින් බුදුරජාණන් වහන්සේ දේශනා කළේ කොහොමද? මේ මනුස්ස උපතක් ලබා ගන්නවා කියන එක කොහොම දෙයක්ද? පිනකට ලැබෙන දෙයක්. එතකොට අන්නේ ඊට මනුස්ස උපතට පින උපකාර වුණා. ඊළඟට අපි අහලා තියෙනවා නිරය ගැන. ඊළඟට අපි අහලා තියෙනවා සත්ත්ව ලෝකේ තිරිසන්නු ගැන. ඊළඟට ප්‍රේතයෝ, අසුරයෝ මේ සතර අපාය ගැන අහලා තියෙනවා. එතකොට එහෙට ගියේ කෙනෙක් අන්න පව මූලික වෙලා බලවත් වූ පාප කර්මයක් මුල් වෙලා අන්න යයි යනවා. දැන් අපි දන්නවා ආනන්තරීය පාප කර්ම. මව, පියා ඝාතනය, ඊට පස්සේ බුදුරජාණන් වහන්සේගේ දුෂ්ට සිතින් ලේසල වීම,
රහතන් වහන්සේලා ඝාතනය කිරීම, සංඝ බෙහෙදය. එතකොට මේ දේවල් අන්න ආනන්තරීය පාප කර්ම වලට අසු වෙන්නේ. ඒතර ආනන්තරීය කියලා කියන්නේ අතරක් නැහැ. ඒකාන්තයෙන්ම කියන එක කෙලින්ම. වෙන අතර තැනක නැතුව නිරේ ඊට පස්සේ තිරිසන් ලෝක, പ്രേත ලෝක, මනුස්ස ලෝක අතරක් නැහැ. කෙලින්ම මේ ලෝකයෙන් මනුස්ස ලෝකෙන් චුත වෙලා කොහෙටද? ඒකාන්තයෙන්ම අතරක් නැතුව යන්නේ කොහෙටද? අන්න නිරේ. එතකොට බලවත් පාපයක් අන්න උපකාරුණි. එතකොට මේ පවෙන් අන්නේ ආරංගියා. එතකොට කල්ප ගානක් කන්න විඳවනවා. ඒ සංස්කාරයක් එතකොට වැඩ කරන්නේ. එතකොට පවනම් ඒ පාපයයි යන්න උපකාර වුණේ. ඊළඟට ධර්මයේ තුල අපි අහලා තියෙනවා. කොමක්ද? මේ ඇස කන නාසය දිව කය මනස ලැබීම ධර්මයේ තුල සඳහන් වුණේ අපේ භාගතුන් දේශනා කළේ කොමක්ද? උපත හැටියටයි. කන්දානම් පාවතු භාව ස්කන්ධයන්ගේ පහළවීම මේ රූප වේදනා සංඥා සංඛාර විඥාන කියන පංච උපාදානස්කන්ධයක් ලැබීම පහළවීම උපතයි. ආයතනානම් පටිලාභෝ ඔය අප කතා කරපු ඇස කන නාසය දිව කය මනස කියන ආයතන ලැබීම බුදුරජාණන් වහන්සේ හඳුන්වී අන්න උපත හැටියටයි. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කළා චක්කුම් භික්ඛවේ පුරාණ කම්මං. එතකොට උපතත් එක්ක ලැබෙනා වැසෙහිනම් අන්න භාගතුන් දේශනා කරනවා පුරාණ කර්මයකි, පැරණි කර්මයකි. එතකොට අපි මේ හසුරවන්න මූලික වෙලා තියෙන්නේ ඇසෙන් හසුරවන්නේ ඒ ඇස තුල තියෙන පැරණි කර්මයක ස්වභාවයක්. චක්කුම් භික්ඛවේ පුරාණ කම්මං අபிසංකතං විශේෂයෙන් සකස් කරගත් දෙයක්. ඒ විශේෂයෙන් සකස් කරගත් දෙයට අනුව තමයි ආයතන 6. නැත්තම් පංච උපාදානස්කන්ධේ. ඕකනේ උපත කියලා කිව්වේ. ඒ ලැබෙන්නේ. එතකොට අන්න බුදුරජාණන්සේ දේශනා කළා ඒක අපිට හොඳට තේරුම් ගන්න පුළුවන්. අපි මෙහෙම හිතුවොත් ධර්මයේ තුලින්ම. දැන් අපි අහලා තියෙනවා චූලකම්ම විභංග සූත්‍රයේදී යම් කිසි කෙනෙක් ප්‍රාණඝාතයේ යෙදුනොත් අන්‍යයා බොහෝ ලෙස ප්‍රාණඝාතයේ මනුලෝමයේ ඉන්නකොට යෙදුනොත් එහෙම ඔන්නේ ආයෙ මෙරිලා දුගතිය ගිහිල්ලා නිරේ තිරිසන් ලෝක പ്രേතවල ගිහිල්ලා අන්න යා මනුස්ස ලෝකයකට ආයෙ කවද හරි ආවොත් ඒ එන්නේ කියන්නේ අර අකුසලයේ අවසාන ටික විඳවන්න. අර අකුසලයේ අවසාන අඩිය, ඒ විපාකයේ අවසාන චුට්ට. මූලිකට ටික තමයි අර සතර පාය විඳවලා ආවේ. එතකොට එහෙම ආවට පස්සේ අන්නේ අකුසලයේ අවසාන ටික කොහොමද? අන්නයට අල්ප ආයුෂ කලින් යන්න වෙනවා. එතකොට බලන්න අන්න ඒ සකස් කරගත දේට අනුව නේද යන්න වෙන්නේ. එයාගේ ආයුෂය අඩු වෙන්නේ. එතකොට අපි අහලා තියෙනවා තව කෙනෙක්ගේ ජීවිතේට ඔන්න එයා යහතින් ඉන්නවා. ඔන්න එයාගේ ගඟේ මුහුදේ ගහන් යනවා. වස්තුව, එයාගේ සම්පත්, යාන වාහන, දූදරු නැති වෙනවා එයාගේ. මිල මුදල් නැති වෙනවා. අන්න දේශනාව තුළ තියෙන ඇයි සොරකම. සමහරවිට කෙනෙක් හරියට ආදරේ බලාපොරොත්තු වෙනවා. සීනියස බලාපොරොත්තු වෙනවා. සහෝදර සහෝදරියෝ ආස කරනවා. අම්මා තාත්තා ආසක සමහර අයට අම්මා තාත්තා නැහැ. ඒ සමහර අය දන්නේ නැතිනේ සමහර මේ ධර්මය තහන වෙතිනේ මේ වෙනකොට අම්මා තාත්තා නැති පොඩි කාලේ ඉඳන්ම සමහර දරුවන්ගේ අම්මා තාත්තා නැතුව. ඊ දරුවා දන්නවා මේ මව්පිය සෙනෙහස නැති කී අඩුව. ඊට පස්සේ සමහර අයට ඔන්න ස්වාමියා බිරිඳින්ව මැරෙනවා. ඊට පස්සේ සමහර අය ආසයි අනේ ආදර සෙනෙහස දක්වන්න දකින්න ලබන්න. නමුත් එයාට ලැබෙන්නේ නැහැදී. එක්ක සතුරු බහුලයි. ඇයි බුදුරජාණන් දේශනා කරනවා වැරදි කාම සේවනී ආදීනව. සමහරට කෙනෙක් අපේ හිතන්න පුළුවන් එයා මේ ජීවිතේ හරියට අටසිල් සමාදන් වෙලා සතර පොයටම සිල් අරන් ඉන්නවා. නමුත් අර ස්වභාවය බලපෑවේයි ධර්මය අනුගත බැලුවොත් අන්න ධර්මයේ තුලම තියෙන බුදුරජාණන් දේශනා කරලා ඇස යනු පැරණි කර්මයකි. කන, නාසය, දිව, කය, මනස යනු පැරණි කර්මයකි. ඊට අනුවන්න හැසිරෙනවා. ඊට අනුවන්න යට මේ උපතත් එක්ක ලැබුණේදී. ඒ සුදුසු පරිසර දන් දීලා නම් අන්න හොඳ පෝසත් තැනක හොඳ තැනක යහපත් සැපසේ ඉන්න පුළුවන් දානින් ලැබෙන්නේ භාගතුන දේශනා කළ සැපයයි. අන්නේ තැනක ඉපදෙනවා. එතකොට දානේ දුන්නත් අන්‍යයට
එයා සමහරවිට අපි හිතුවොත් එහෙම සත්තු මරලා නම් සැප ඇති පවුලක ඉපදෙනවා. හැබැයි ආයුෂ කෙටි. බලන්න එහෙම වුණත් ඒ පින පවට අනුව වෙන වෙනම සකස් වී හැදෙනවනේ. ඒ ඔක්කොම මොනවද? සංස්කාර. එතකොට ඔන්න සංස්කාරයන්ගේ තියෙන යථාර්ථය. අපි හිතුවට අපි පැතුවට ඒ කිසි දෙයක් අන්න අපේ වශයෙන් පවත්වා ගන්න බෑ කියවන්නේ ඒකයි බුදුරජාණන් වහන්සේ. ඒ දෙයට බුදුරජාණන්සේ දේශනා කළේ ඒකයි. යම් පිච්ඡන්න ලබති තම්පි දුක්ඛං කැමැති වන්නා වූ දේ නොලැබීමේ දුක කියන්නේ ඒකයි. මොකද මේ සත්වය ආසයි කොමකටද? ජරාව උරුම කරගත් සත්වයින් හට අහෝ වතම යන ජරා ධම්ම ආස්සාම. අනේ මං කරා මේ ජරාව එන්නේ නැත්තම් ඒ කියන්නේ වයසට යාම එන්නේ නැත්තම් කොපමණ හොඳද? නකෝ පණීතං ඉච්ඡාය පත්තබ්බං. අනේ ඒ ඉච්ඡාව ඒ ආසාව ඒ කැමැත්ත තිබුණට අනේ මේ සත්වයට ඒක ලබන්න බෑ. ඒ කැමති දේ නොලැබීමේ දුකයි. ව්‍යාධි ධම්මානං ආවුසෝ සත්තානං ඒවං ඉච්ඡා උප්පජ්ජති. ලෙඩ නොවී ඉන්න ඔබ අප බණ කියන මම ඔබ අපි හැමෝම හරි ආසයි. නමුත් ලෙඩ නොවී ඉන්න අපි හිතුව විදිහට බෑ. ඒකාන්තයෙන් මේ සත්‍යෙට මෝන දෙන්න වෙනවා. ඊළඟට මරණය කරා ඔබ අප හැමෝම අරන් යනවා. අපි අකමැති වුණත් අපි නොමැරී ඉන්න හරි ආසයි. ඊට පස්සේ අපි තරුණයෙක් විදිහට වයසට නොයා ඉන්න ආසයි. මේ හැම රැලියට එන්නේ නැතුව, කේස් සුදු වෙන්නේ නැතුව, කොන්ද කුදු ගහෙන්නේ නැතුව ශරීර ශක්තියින් යුක්තව අපි ඉන්න හරි ආසයි. නමුත් ඒ අපි කැමැති තිබූ පමණින් අපිට ළඟා කරගන්න බෑ. ඔන්නෝකයි මේ සංස්කාරයන්ගේ තියෙන යථාර්ථය. ඔන්නේ සංස්කාරයේ තුල තමයි යන දුක කියන දේ තියෙන්නේ. ඒ දුක කියන දේ තියෙන්නේ ඒ සංස්කාරය තුලමයි. සංස්කාරය තුල දුක තියෙනවා, දුක තුල සංස්කාරය තියෙනවා. එතකොට අන්න ඒකයි නැවත නැවත උපතක් වෙනස අපි කොච්චර ගියත් ලැබෙන්න තියෙන අර දුකටයි උරුම වෙන්නේ. ඒකයි බුදුරජාණන් දේශනා කළේ ජාති පච්චය ඉපදීම ඇති කල්ලි ඊ උපත ලැබුණේ යන සංස්කාරයකට අනුවයි. ජාති පච්චය ජරා මරණං ශෝක පරිදේව දුක්ඛ දෝමන සුපායාස සම්භවಂತಿ. ඊට අනුවන්නේ ඔහුට යන්න සිද්ධ වෙනවා. එයයි යථාර්ථය. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කළා ඒ සත්වයා ඊළඟට සමහරවිට කෙනෙක් ඔන්න අපි අහලා තියෙනවා. ඔන්න මොකද්ද? යා හරි ප්‍රිය වචනේ අහන්න කැමති. ආදරබර, සිනහබර, හෘදයාංගම වචන අසන්න කැමති. නමුත් එයාට කවදාවත් ඒක ලැබෙන්නේ නැහැ. එතකොට ඒ වචنين සකස් කරගත්ත දෙයකට අනුවන්නේ යාට ලැබෙන්නේ. එතකොට මේ සංස්කාරයේ යථා ස්වභාවය ලෝක සත්වයා දන්නේ නැති නිසායි බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ ඇයි මේ සත්වයාට මේ දුක් දුම්න සුසුමිලිම් වෙනකොට ශෝක කරන්නේ, හඬන්නේ, වැළපෙන්නේ, පීඩාවන් වලටපත් වෙන්නේ. ඇයි මේ සංස්කාරයේ යථා ස්වභාවය දන්නේ නැති නිසා. සංස්කාරයේ යථා ස්වභාවය කුමක්ද? දුක උරුම වෙන දෙයක්. සංස්කාරයේ වෙන යථා ස්වභාවයක් නැහැ. සංස්කාරයේ තියෙන එකම යථා ස්වභාවය සත්‍ය දුක පමණයි. ඒකාන්තෙම මොහුට නැවත විපාක පිණිස කර්මය සකස් වීම හේතුවෙන් කියන සංස්කාර හේතුවෙන් ඉපදීම. ඊපදීම නිසා ඔහුට ලැබෙන්නේ ජරා මරණ ශෝක පරිදේව දුක් දුම්න සුසුම් හෙලීමයි, වෙන කිසිවක් නෙවෙයි. ඕනෝකයි සංස්කාරයේ තියෙන ඇත්ත. එතකොට මේ සංස්කාරයෙන් හසුරුවන හැසිරවිල්ලට අනුව තමයි අපි මේ කියන්නේ, කරන්නේ, හිතන්නේ, පතන්නේ. අපිට ලැබෙන්නේ නොලැබෙන්නේ, ලස්සන පෝසත්, උගත් නූගත්, ඊට පස්සේ කැතයි, සමහරු දුප්පත්. ඒ හැම දෙයක්ම අන්නේයාගේ තීරණය වෙනවා. දැන් බලන්න කෙනෙකුට ධර්මයේ ලැබෙනවා. දැන් ඔන්න මේ පිංගුතුන්ට ධර්මය අහන්න හම්බ වෙනවා. නමුත් අපිට ධර්මයේ පොතක් කියවන්න හම්බ වෙනවා. දැන් මේ ඔන්න මේ කාලේ ඔන්න ලෙඩ රෝග වසංගත පැතිරෙනවා. ධර්මයකින් ඊට පස්සේ ධර්මයක් නොවුනෙන් ඉමසලා හරි එක්ක නැත්නම් ධර්මයකින් ආශිර්වාදය ගන්න හරි ඔන්න හම්බෙන රතන සූත්‍රය සජ්ජායනා කරලා සමහර අයට එහෙම කිසි දෙයක් නැහැ. නමුත් ඒත් මිනිස්සුયો. එතකොට මේ මිනිස් උපත ආවා. හැබැයි ඒ මිනිස් උපතට උපකාරී වුණේ පිනක්. හැබැයි මේ පිනනොත් අන්න ආයෙ බෙදෙනවා.
අර කීපු විදියට ඒ අනුව එයා බෙදෙනවා. ජාතිය, ආගම, කුලය ඒ හැම දෙයක්ම. දැන් අපි අහලා තියෙනවා ධර්මයේ තුල මහේශාක්‍ය වෙනවා. ඊට පස්සේ සමහරු අල්පේශාක්‍ය වෙනවා. ඒ කියන්නේ උසස් කුලවල උපදිනවා. සමහර අය හීන තැන්වල උපදිනවා. ඒකට හැම එකටම මන්න බලපෑවා. ඒ බලපෑව යන සංස්කාරයයි. ඒක එක්කන අපි රැස් කරගත්ත උදේයි. ඒකට දේශනාව තුල තියෙන මොකද? ගරුකල යුත්තට ගරුකලේ නැත්තම්, වැඩිහිටියට අප උපකාර කළේ නැත්තම්, වැඳී පිදුවේ යුත්තන්ට පිදුවේ නැත්තම් අන්නයට හීන කුලයයි. සමහරවිට අපිට වැඩිහිටියෙක් කෙනෙකුට අපිට අපි යාඩේලා ඉන්න පුටුවෙන් අපිට නැගිටින්නේ මහා වෙහසක් දරන්න ඕනේ නැකිට ගියාට පස්සේ වාඩුනේ. ඊ සුළු දෙයින් අපි බැලුවොත් හිම සුළු ක්‍රියාවක්. තප්පරයක් යයි නැකිට වාඩි වුණා පව. නමුත් ඒ ටිකට රැස්වෙන විපාකය නැගිටීම හේතුවෙන් ලැබෙන පුණ්‍ය විපාකය, ඒ ගරු නොකිරීම හේතුවෙන් ලැබෙන දුර්විපාකය සුළු දෙයක්. නමුත් සුළු දෙයකින් ලැබෙන්නේ විපාකයේ බොහෝයි. මන්නේ ඒකයි මේ සංස්කාරයේ තියෙන ස්වභාවය. පිනටත් එහෙමයි, පවටත් එහෙමයි. ඔන්නෝකයි සංස්කාරයේ තියෙන භයානකකම. අනේකයි සංස්කාරය කියව නැවත සංකතය, නැවත පංච උපාදානස්කන්ධයක් හදලා දෙනවා. මේ හැදිච්ච දෙයට අනුව, මේ ගොඩනගාගත සංස්කාර ටිකට අනුව ඒ විදියට හැදලා දෙනවා. එතකොට හැමෝටම විවිධ ස්වභාවයන් තියෙනවා. සමහරවිට කෙනෙකුට පිනකට ඔන්න යා මේ ජීවිතේ ලස්සන වෙනවා කියලා හිතන්නේ. නමුත් මේ ලස්සන උපකාර කරගෙන කෙනෙක් කොච්චර මේ ජීවිතේ ආයේ පව් කරනවද? ඒ ලස්සන උපකාර කරගෙන කෙනෙක් මේ ජීවිතේ කොච්චර අනිත් අයගේ රාගය කොච්චර උපද්දවයිද? අනිත් අයගේ ද්වේෂය කොච්චර උපද්දවයිද? මෝහය කොච්චර උපද්දවයිද? බලන්න පිනිට ලැබිච්ච දෙයින් ඔහු පව රැස් කරගත්තා. ආයෙ හිතන්න බෑනේ යාට කවදා දේ ලැබෙයිද කියලා. සමහරවිට මේ ජීවිතේ කෙනෙක් ඇතයි. නමුත් එයා යහපතේ දෙනවා. දැන් දේශනාව තුළ තියෙනවානේ මෛත්‍රී විපාකීට අන්නේ ලස්සන වෙනවා. ඊට පස්සේ ක්‍රෝධේ නම් අන්නේ කැතයි. මල්ලිකා දේවිය බිල් අහනවනේ. ඒකට ඔක්කොම තුල තියෙන සංස්කාරයයි. ඊට පස්සේ කෙනෙක් සමාධි ධ්‍යාන ලබනවා. මාර්ගඵලයන් පාඩපත් වෙනවා. ඔන්න අනාගාමී කෙනෙක් මාර්ගඵලය ලැබුවා කිව්වොත් එතකොට සුද්ධාවාස බඹල උපත ලබනවා. එහෙම නැත්නම් අපි හිතන්නේ මගඵලයක් ලබා හතර සමාධියක් දිනු කරගත්තා. රූප ධ්‍යාන, පළවෙනි ධ්‍යාන, දෙවෙනි ධ්‍යාන, තුන්වෙනි ධ්‍යාන, හතරවෙනි ධ්‍යාන. ඒකට යන්නේ උපතක් කරා යනවා. ඒකට ආනෙන්ජේට අනුවන්නේ සකස් වෙන අරූපය. ආකින්චඤ්ඤායතන නියතනෝතර ඒ පැත්ත අපි දිනු කරගත්ත කියලා හිතන්නේ කෙනෙක්. මනුලව ඉන්නේ. නමුත් යවන මනුලව ඉඳලා හොඳට බණ භාවනා කරගෙන සමාධිය වඩනවා දැන්. එතකොට මේ සමාධිය වැඩිම නිසා අන්නේ තුලින් ගොඩනැගෙනවා සංස්කාරය කියන දේ. ඒ සංස්කාරයේ තියුණු තිබෙන්නේ කොහොමද? ස්පර්ශපත්තියෙන් හටගන්න දෙයක් සංස්කාරය යනු. ස්පර්ශය යනු කොහොමද? කරුණ තුනක එකතුවක්. ඇසයි රූපය ඇසයි විඥානේ, කනයි ශබ්දේ කනේ විඥානේ, නාසයේ ගඳ සුවඳයි නාසයේ විඥානේ, කයයි පහසයි කයේ විඥානේ, මනසයි අරමුණයි මනසේ විඥානේ. එතකොට ඕක හැම එකටම එක සම්බන්ධ වෙච්ච එකම කරුණක් තිබ්බ මොකද්ද? විඥානේ කියන එක. විඥානය යන කුමක්ද? බීජයයි. එතකොට බීජය තමයි යන විඥානය කියලා. බීජයෙන් කරන්නේ මොකද්ද? පැල කරන ස්වභාවය. සංස්කාරය අයිති වෙන්නේ කොමකටද? රූප වේදනා සංඥා සංඛාර යන බුදුරජාණන් හැඳින්වුවේ සංස්කාරය හැඳින්වුවේ පොළොව ලෙසයි. විඥානයේ නැමැති බීජය අන්න පොළවේ පැල කරනවා. පොළොව යනු සංස්කාරයට කියන නමක්. මේ රූප වේදනා සංඥා සංඛාර හතරට කියන නම බුදුරජාණන් දේශනා කළා. එතකොට අන්නේ සංස්කාර නම් වූ ඒ අයිති වෙන පොළවේ අන්න විඥාන නැමැති බීජය පැල කරනවා. වතුරක් තියෙනවා ඇතෙත් කරන තණ්හාවෙන්. එතකොට මේ සසරේ ගමන් කරන හැම සත්වයාට අන්න බුදුරජාණන් දේශනා කළානේ අවිජ්ජා නීවරණානං සත්තානං. අවිද්‍යාවෙන් වැහිලා ඉන්නේ මේ සසරේ ගමන් කරන සත්වයා. තණ්හානං සංයෝජනානං.
තණ්හාවෙන් බෙදලා සංයෝජනීය කියලා කියන්නේ බෙදලා සසරේ අරන් යනවා. මන්නස් ඒ තණ්හාවෙන් අන්න තෙත් කරනවා. තණ්හා සිනියෝ ජලය යනු. තණ්හාව යනු ජලයයි. විඥාන නැමැති බීජයෙන් අන්න සංස්කාරේ රූප වේදනා සංඥා සංකාර යන පොළවේ සංස්කාරේ අන්නි පැලේ පිටෙව්වට පස්සේ ඒ හැමදේම සරු නිසා පොළවේ සාරේ නම් වූ උරාගෙන බීජේ පැලවෙන ස්වභාවයෙන් යුක්තව තණ්හාව නම් වූ ජලයෙන් අවශෝෂණය කරගෙන ඒ පැලේ හොඳට වැඩෙනව නේද? එතකොට කුමන જાතියක පැලයක් වුණත් කොහොඹටේ නම් කොහොඹ ගහම හැදෙනවා. පැණිවරක ගහනම් පැණිවරක ගහම හැදෙනවා. අනේකයි ස්වභාවය. ඊට අනුව හැදෙනවා. අනේකයි සංස්කාරයේ යථාර්ථය. ඒ වෙනස් කරන්න මේ ලෝකෙ කිසිවෙකුට බෑ. හැබැයි නිදහස් වෙන්න පුළුවන්. ඒ නිදහස් වෙන්න තියෙනවා ඒකායන මාර්ගයක්. ඒ මාර්ගයේ යම් කිසි කෙනෙක් පුරුදු කරොත් ඒ මාර්ගයේ තියෙන්නේ පුරුදු කරන්නයි. හැසිරෙන්නයි. ප්‍රගුණ කරන්නයි. ඒ යනු ආර්ය අෂ්ටාංගික මාර්ගයයි. මධ්‍යම ප්‍රතිපදාව යනු එයයි. සම්මා දිට්ඨිය, සම්මා සංකල්පය, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව, සම්මා වායාම, සම්මා සති, සම්මා සමාධි වශයෙන් තියෙන මාර්ගය යමෙක් ප්‍රගුණ කරොත් අන්න ඔහුට දුකින් ඊට පස්සේ තණ්හාවෙන් ප්‍රහාණය කරලා නිරෝධය සාක්ෂාත් කර නිවන සාක්ෂාත් කරගන්න ලැබෙනවා. ඒ හේතුවෙන් ඕන අන්න බුදුරජාණන් දේශනා කළේ ඒකයි. සියලු කර්මයන් ක්ෂය කරනවා. නැවත උපතක් පිණිස යන ස්වභාවයෙන් අන්නේ සංස්කාරය ගොඩනගෙන ස්වභාවය ඔහුගේ අවසන්. ඒකයි රහතන් වහන්සේට සියලු සංස්කාර නිරුද්ධ කළා කියන්නේ. මේ ජීවිතයේ සකස් කරගත් දේට අනුවන්න විතරයි හැසිරෙන්න තියෙන්නේ. ඊට අනුව සකස් වෙත ඇස කන නාසයට අනුව ක්‍රියා කළයින් පස්සේ අවසන්. අය නැවත පුනර්භවයක් නැත්තේ. යාන්නේ ඒකයි බුදුරජාණන් දේශනා කළේ. එතකොට අපි මේ ජීවිතයේ මෙහෙම හැසිරුණා. ඒකයි බුදුරජාණන් දේශනා කළේ දැන් අපේ ජීවිතවලට අපිට දකින්න හම්බ වෙනවා අපිට ඇස් දෙකින් හරියට පොදට ජීවිතය ගත කරන පොහොසත් මිනිස්සු. අපි සමහරට මේ ජීවිතය අපි ඉගෙන ගන්නවා. නමුත් අපි අධ්‍යාපන රටාවයි සුද්ධ ඉගෙන ගන්න අධ්‍යාපන රටාවයි ගත්තොත් කොච්චර වෙනසක්ද? එතකොට අපි බොහොම අමාරුවෙන් අපි බොහොම ලේසියෙන් ඊට පස්සේ ලේසියෙන් කියලා හිතුවට අපි සමහරට අමාරුවෙන් වැදගත් නැති දෙයක් තමයි අපේ අධ්‍යාපන රටාවක අපි සමහරට ඉගෙන ගන්නේ. නමුත් අපේ ළමයිවත් දන්නේ සමහර දේවල්. අර ළමයිගේ අධ්‍යාපන රටාවෙන් අපිට වඩා උසස් තැනක ඉන්නවා. සමහරට අපේ ළමයෙක් දන්නේ නැහැදී. එතකොට ඒ දී පවා දැනගන්නකොට දකින්නකොට දැන් අපි හිතමු සෞඛ්‍ය පැත්ත. එතකොට හැම දෙයකින් මේගොල්ලෝ ඉස්සරහින් ඉන්නවා කියනවා. එතකොට හැම දෙයකටම තියෙන පින්වත්නි පිනක උපකාරයක්. අපි දන්නේ ඒගොල්ලෝ රැස් කරගත්ත පිනේ මොන වගේද කියලා. ඒ දේ දකින්නකොට අන්න මේ ලෝක සත්වයාට හිතෙනවා කියනවා බුදුරජාණන් වහන්සේ. හොඳට යහපත් හොඳට ඉන්න තියෙන දෙක අනේ මටත් එහෙම වෙනවා නම් කොච්චර හොඳද කියලා මේ පෘථග්ජනයාගේ ස්වභාවිතය ඇති වෙනවා කියනවා. බුදුරජාණන් දේශනා කරන ශ්‍රාවකයා එතකොට හිතන්නේ කියනවා මමත් මීට වඩා ඕන තරම් ඉඳලා තියෙනවා කියලා. දැන් මේ මනුස්ස ලෝකයේ තියෙන අග්‍රතම සැප තියෙන්නේ කාටද? සක්විති රජතුමා. මනුලෝ අග්‍රතම කාම සැපේ තියෙන කෙනා. දැන් මේ පින්වුතුන්ම ධර්මය අහලා ඇති. කඩිගුලක් දකින්නකොට අපේ බුදුරජාණන් වහන්සේට උදානයක් පහළ සිනහවක් පහළ වෙනවා. එතකොට අපේ ආනන්ද ස්වාමීන් වහන්සේ අහනවා ස්වාමීනි භාගතුන් වහන්සේ ඇයි ඔබ වහන්සේ සිනහවක් පහළ කළේ? එතකොට ආනන්ද ස්වාමීන් වහන්සේට අපේ බුදුරජාණන් දේශනා කරනවා ආනන්ද මේ පේනව නේද කඩිගුල? එතකොට මේ කඩිගුලේ ආනන්දය මේ එක කඩියෙක්වත් නැහැ කියන සක්විති රජුරුවෙක් වෙච්ච නැති කෙනෙක්. එතකොට බලන්න මේ සංස්කාරයන්ගේ ස්වභාවයට අනුව නේද වෙනස් වෙලා ගිහිලා තියෙන්නේ. ඔව් කියපු කරපු හිතපු පතපු දේට අනුව නේද? මන්නේ ඒකයි පින්වත්නි. අපිට කාලා බීලා අපි මේ හිතේට අපි තුල ওই සංස්කාරයේ ස්වභාවය වැඩ කරනවා.
අපි මොන දෘෂ්ටිය දැරුවත් මොන ආකල්ප දැරුවත් මොන විදිහට ගියත් මොන විදිහට කිව්වත් මොන විදිහට කතා කළත් මොන විදිහට ඇන්දත් මොන කෑම කෑවත් මොන දේ බීවත් අපිට අන්න ඊට අනුව සකස් වෙලා අපිට යන්න වෙනවා. ඒ දේ අන්න අපේ වසඟේ පාලනයෙන් තොරයි. සංස්කාරය anu අනාත්ම දෙයක් කිව්වේ. ඒකයි බුදුරජාණන් වහන්සේ. අපිට ඕන විදිහට ඒ සංස්කාරය පවත්වන්න බෑ. ඒකයි සංස්කාරය අනාත්මයි. ඒ සංස්කාරය අනාත්ම නිසා තමයි යම් කිසි කෙනෙක් අතින් උන ජීවිතයේ මුල් අවදී පව සිද්ධ වෙනවා. උන ජීවිත කාලය අපි තුන් පව් කරපු කෙනෙක් ඉන්නවා කියලා. ඒ සංස්කාරය ඒකාන්තෙම නිට්ටිම නම් පව් කරපු කෙනෙකුට කවදාවත් ගැලවෙන්න බෑ නේද? අන්න යට ඉදී වෙනස් කරන්න හැකියාවක් තියෙනවා. එතකොට සතර අපායේ ගිහිල්ලා විඳින්න තිබ්බනම් අන්න පින බලවත් වීම නිසා පුණ්‍ය සංස්කාරය උපදවා ගැනීම නිසා එහි නොයවා මේ ජීවිතේ මන්නේ ඒක අවසන් කරන්න පුළුවන් ඒ කෙනාට. එතකොට හැමදේම සිද්ධ වෙන්නේ සංස්කාරය අනාත්ම ස්වභාවය නිසායි. අනිත්‍ය ස්වභාවය නිසායි. අන්න ඒකයි පින්වත්නි මේ සංස්කාරයන්ගේ යථා ස්වභාවය බුදුරජාණන් වහන්සේ දකින්න කිව්වේ. සංස්කාර අපිට බොහෝ තැන්වල හම්බ වෙනවා ධර්මයේ තුල. ওই විදිහට අපි කතා කරපෙද පුඤ්ඤාභි අපුඤ්ඤාභි ආනින්ජාභි සංස්කාර ඒ විදිහට. ඊට පස්සේ කාය සංඛාර, වචී සංස්කාර, චිත්ත සංස්කාර ඒ විදිහට. ඒ සංස්කාර ගැන කතා කරනකොට තව ඉහළ තත්වයක්. නම් කාය සංස්කාර ආස්වාස ප්‍රස්වාස. කාය හා ප්‍රතිබද්ධව තියෙන්නේ. කයට හා බැඳී තිබෙන නිසා කියනවා ඒකට කාය සංස්කාර කියලා. මොකද කය හා බැඳී තියෙන ආස්වාසේ ප්‍රස්වාසේ. ඒ වචනේ හා නොවේ. ඒ සිත හා නොවේ. වචී සංස්කාරය යනු විතක්ක ਵਿਚාරයයි. ඒ තියෙන වචනේ හා බැඳිලයි. ඒ නිසා ඒකට කියන වචී සංස්කාර කියලා. එතකොට ඒ කය සංස්කාරෙනුත් අන්න රැස් වෙනවා දෙයක්. වචී සංස්කාරයෙන් මෙහිුණුත් රැස් වෙනවා දෙයක්. ඊට පස්සේ චිත්ත සංස්කාර සංඥා වේදනා. ඒ සංඥා වේදනාට උණු රැස් වෙනවා. අන සිත හා බැඳිලා තිබෙන නිසා සංඥාවත් විඳීමටත් ඒක චිත්ත සංස්කාරය. ඒතකොට සංඥා විඳීම කය හා නෙමෙයි බැඳිලා තියෙන්නේ. සංඥා වේදනා වචනේ හා නෙමෙයි බැඳිලා තියෙන්නේ. එතකොට ඔය කාය සංස්කාර වචී සංස්කාරකින් හරි ලස්සනට ධර්මයේ තුල එතකොට දැන් මූලිකව කතා කරගත්තොත් සමාධිය ධ්‍යාන මට්ටම් වලදී යන හොඳට විස්තර වෙනවා. දෙවෙනි ධ්‍යානෙදී වචී සංස්කාර සංසිඳෙනවා. හතරවෙනි ධ්‍යානයේදී ඔන්න කාය සංස්කාර සංසිඳෙනවා. ඊට පස්සේ ඔන්න නිරෝධ සමාපatti සංඥා වේදනා නිරුද්ධ වෙනවා. සංසිඳීම නිරෝධයකටපත් වෙනවා. ඒක ඔය විදිහට ධර්මයේ තුල තියෙනවා. හැබැයි ඒ හැම දේ තුලිනුත් රැස් වෙනවා දෙයක්. ඒත් සස් වෙන්නේ සංස්කාරයක්මයි. අන්නේ යනු රූප සංචේතන, ශබ්ද සංචේතනාවක්, ගන්ධ සංචේතනාවක්, රස සංචේතන, පොට්ටබ්බ සංචේතන, ධම්ම සංචේතන. එතකොට ඔය සංස්කාර ඔය අපි කතා කරපු අර පුඤ්ඤාභි අපුඤ්ඤාභි කාය සංකාර වච ඔය කොම සංස්කාර පොදුවේ ගත්තොත් ඔය ඔක්කොම හකුලලා සාරාංශ විදියට ගත්තොත් සංස්කාර ඔක්කොම කැටි කරලා ගන්න තියෙන්නේ. දැන් සංස්කාර උපාදානස්කන්ධයට විස්තර වෙන්නේ රූප සංචේතන. හඳුනාගත් රූපේට අනුව චේතනා පහළ වෙනවා. සමහර විට යම් චේතනාවක් රූප සංචේතනාවක් නිරුද්ධ වෙලා තියෙන්න පුළුවන්. නමුත් ඒක සංස්කාර මනෝ සංචේතනාව විතරක් වැඩ කරා නම් ඉතින් සසර අරන් යන්නේ. ඊට පස්සේ එක්ක ශබ්ද සංචේතන. ශබ්දයට අනුව හඳුනාගත් ශබ්දයට අනුව චේතනා පහළ වෙනවා. පහළ කරනවා අපි. අපි හොඳට නිස්කලංකව කල්පනා කරොත් අපි ඊට අනුව නේද යන්නේ කියලා. ඔන්න අපිට කෙනෙක් බනිනවා. ඒ ශබ්දය හඳුනා ගන්නවා, විඳිනවා. විඳින දේ හඳුනාගත් දේට අනුවන් අපි හොඳට බැලුවොත් මම මේ හඳුනාගත් දේකට අනුවනේ මේ වචනේ ආවේ මම මේ චේතනාව පහළ කරලා තියෙන්නේ. ඔන්න අපි මේ මිනිස්සුන්ට බනිනවා. එහෙම නැත්නම් අපිට කෙනෙක් හොඳ කියනවා. එතකොට අපි ඉතියට මෙහින් ඔන්න හොදක් කියනවා. එතකොට අපි ඔන්න මෙහින් එයාට යම් උපස්ථානයක් කරන හොඳ කියන නිසා. එයා අපේ කෙනෙක් කියලා හිතනවා. බයින නිසා එයා හතුරා කියනවා. ඒ ඔක්කොම වෙන් කරන්නේ අර හඳුනාගත් එක්ක රූපේට
හඳුනාගත් ශබ්දයට අනුව චේතනා පහළ වීමක්. හඳුනාගත් ගඳ සුවඳට අනුව චේතනා පහළ වීමක්. හඳුනාගත් රසයට අනුව චේතනා පහළ වීම. හඳුනාගත් පහසට අනුව චේතනා පහළ වීම. හඳුනාගත් අරමුණකට අනුව චේතනා පහළ වීම. එතකොට බැලුවොත් එහෙම අන්න ඒකයි සුභා තෙරණිය කියන්නේ හරි ලස්සනයි. මේ අපේ මේ ජීවිතයේ සුභා තෙරණිය කිව්ව හරියට රූකඩයක් වගේ. රූකඩේ කොහොමද? රූකඩේ පල්ලහැට එල්ලලා තියෙනවා. ඉස්සරහින් කට්ටියක් බලනවා. ඊට උඩින් ස්ටේජ් එකට උඩින් පේන්නේ නැති වෙන්න තිරේ උඩින් මොකද වෙන රූකඩේ ලණු වෙල්ලලා තියෙනවා. අර රූකඩේ නටවන කෙනා අත ගැට ගහලා දකුණු අත ගැට ගහලා තියෙන ලණු උස්සනකොට අන්න රූකඩේ දකුණු අත උස්සනවා. ඊට පස්සේ ඒ ගැට ගහලා තියෙන නූල නටවන්න උස්සන්ද ඒ රූකඩේ නැට වෙනවා. නමුත් බලන් ඉන්න අපිට හිතෙන්නේ රූකඩේ ගමන් කරනවා. රූකඩේ කතා කරනවා. අතපය සෙලවනවා. නටනවා. එයා ගී කියනවා. නමුත් වෙන්නේ නූලයකින් සෙලවීමයි. ඒ වගේ තමයි අපේ ජීවිතේ සංස්කාරයකට අනුව අපි සොලවනවා. ඒ හඳුනා ගන්න චේතනාවට අපි සෙලවි යනවා. ඔන්න ඔය යථා ස්වභාවයයි බුදුරජාණන් වහන්සේ දේශනා කළේ තේරුම් ගන්න. අවබෝධ කරගන්න. හඳුනාගත් රූපේ අන්න බලන්න කියනකොට අපි ඒ රූපේ ඇස් දෙකට පෙන්නනවා. දැන් ඇති කියනකොට නැගිටිනවා. ආය යන්න කියනකොට යනවා. රූකඩයෙන් දකුණු අත උස්සනකොට අන්නේ අත උස්සයි. ඒ වගේ. වමට යහන්න කියපුවම ඒ රූකඩ කරුවා විසින් අන්නේ රූකඩේ වම් පැත්තට අරන් යනවා. අපිට බලන් ඉන්න අපිට පේන්නේ ඒක ගමන් කරනවායි. යථාර්ථයේ තියෙන්නේ ඇතුළත වෙන දෙයක්. මොනෝකයි? සංස්කාර ගොඩනැගිල්ලක්. සංස්කාර වලට අසුවිල්ලක්. සංස්කාර තුළ ජීවත් වීමක් තමයි අපේ ජීවිතය තුළ තියෙන්නේ. ඒ වෙනස් වීමක් නෙවෙයි. ඒ යථා ස්වභාවය තේරුම් අරගෙන වෙනස් වෙන්නයි බුදුරජාණන් වහන්සේ නමක් ලෝකයට පහළලා දේශනා කළේ ධර්මය. ඒ සංස්කාර පවත්ව ගන්න තමයි අද එක එකන විවිධ දේවල් කරන්නේ. මේ සංස්කාරය තමගේ වශයෙන් මෙසේ වේවා කියලා පවත්ව ගන්නයි. නමුත් ඒදී මෙසේ වේවා කියවට පවත්ව ගන්න බෑ. ඔව් අරන් ආපු දී තියෙනවා. අපි ඒදී තේරුම් ගන්න කියමු මෙහෙම අපිටම හිතෙන උදාහරණයක්. දරුවෙක් ඉන්නවා. දෙමව්පියෝ හරි ආසයි තමන්ගේ ළමයා හොඳට ඉගෙනගෙන හොඳ මහත්ෙක් වෙනවා දකින්න. ළමුත් දරුවා අරන් ආපු සංස්කාරයක් තියෙනවා. එතකොට ඒ අනුව ඒ ළමයා යන්න හිතන පතන ඒ කරන ක්‍රියන අනුව ඔන්න ඒ ළමයාගේ ඔන්න උගත් නුගත් ස්වභාවය අනුව තීරණය වෙනවා. ඒ සංස්කාරය අනුව. නමුත් මේ ළමයාට ඉගෙන ගන්න බැරි නම් අම්මලා දැන් සංස්කාරයයි ධර්මයක් අහලා ධර්මයක් පුරුදු කරලා ධර්මයකින් දැනගත්ත දෙයක් නෙමෙයි තියෙන්නේ. අනේ ඊට අනුව එයා මොකද වෙන්නේ? ඔන්න අම්මලා ඊට පස්සේ ඔන්න වැරදි මාර්ගයේ දෘෂ්ටියකට උපකාර කරනවා. සාමාන්‍ය විදිහට නම් අපි දැක්කොත් එහෙම සමහර අය කියන ඔන්න අපල කියයි. වෙන මොන හරි දේවල් කියයි. රාහු කීතු කියයි. නමුත් සංස්කාරයක ස්වභාවයක් ඇතුළත තියෙන්නේ. සංස්කාරිනු නිත්‍ය දෙයක් නෙමෙයි අනිත්‍යයි. සංස්කාරයෙන් විපාක නොදී අවසන් වෙන දෙයක්. ඒ සංස්කාර විපාක නොදී අවසන් වෙනවා කියන්නේ මොකද්ද? සංස්කාරයන් චේතනාවයි. චේතනහම් භික්කවේ කම්මං වදාමි කායේන වාචාය මනසා. කම්මං කරෝති කායේන වාචාය මනසා. එතකොට කය වචනේ මනස මුල් වෙලා යම් කර්මයක් කරන මොකටද උපකාරුනේ? චේතනාවයි. ආනි චේතනාව මෙහෙवला යමක් කියයිද කරයිද සිතයිද පතයිද ඒ හැම දෙයකට මන්න කර්මය සස් වෙනවා. ඒ විපාක නොදී අවසන් වන්නේ. අන්නෝකයි සංස්කාරයේ ස්වභාවය. එතකොට ඊට අනුවන්නේ යට ඒක විපාක දෙනවා. ඒ විපාකේ අවසන් වුණාට පස්සේ තමයි යන්නේ සියල්ල හරියන්නේ. ඒක කෙනෙක් මෙහෙම ඉන්නවා. ඔන්න හොඳට එයා දියුණු වෙලා හොඳට උපන් දවසේ ඉඳන් හොඳට ඉන්නවා. නමුත් පුණ්‍යා පින යනුත් නිත්‍ය දෙයක් නෙවෙයි අනිත්‍යයි. පින කියන දේ තියෙන නැවත සකස් කරගන්නයි. නැවත එක්රැස් කරගන්නයි. මේ පින
වහා ශනේන් අනිත්‍ය වූ ගමන් ශනේන් අනිත්‍ය වෙනවා. ඒ පින අනිත්‍ය වූ ශනේන් අන්න ඔහු නැවත ඔන්න හොඳට බිස්නස් එකක් කරන් හිටියා කියලා කියමු. පින ඉවර නම් ඒකේ ඔහුගේ සංස්කාරයන් අවසන්. ඔහු සියල්ල කඩා වැටෙනවා. ඒ පින ඉවර නම් විවිධ මොකක් හෝ අවුලක් වෙන්න පුළුවන්. සමහරට කම්පැනියක් කරනවා නම් ඒ කම්පැනි ඉන්න කළමනාකරුවෝ නොහොඳට හිටිය කළමනාකරුවෝ පිස්සුනටලා අවුල් කරනවා. සේවකයෝ අවුල් කරනවා. ඔය වගේ දෙයක් තමයි ජීවිතයකට වෙන්නේ. අපිට තින්නේ බාහිරින් මේ මොකක් හරි මේ මිනිස්සුන්ගේ වැරැද්දක්. නමුත් එතන දුවන්නේ සංස්කාරයක ස්වභාවයයි. සංස්කාරයෙන් මේ උපන් සත්වයට බේරී සිටීමක් නෑ. බුදුරජාණන් වහන්සේම දේශනා කළා හරි ලස්සන දේශනාවක් තියෙනවා. වේපුල්ල පබ්බත කියලා සූත්‍රයක්. අනමතග්ග සංයුත්තේම. ඒ සූත්‍රයේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. දැන් අපි අහලා තියෙනවා ඉන්දියාවේ තියෙනවානේ අර පර්වතයක් වේපුල්ල පර්වතය කියලා. එතකොට මේ වේපුල්ල පර්වතය ඉසිගිලි වේපුල්ල ඔයම තියෙන්නේ. එතකොට වේපුල්ල පර්වතය අද වුණත් ගියොත් දැක ගන්න පුළුවන්. ඒ ඉසිගිලි පර්වතය හරියම ළඟ තියෙනවා. ඒකට ගියපුවාම සමහර අය පේනවා අර තියෙන්නේ කියලා. එතකොට මේ වේපුල්ල පර්වතයේ ස්වභාවය බුදුරජාණන් හරි ලස්සනට මේ සංස්කාරයන්ගේ ස්වභාවය ගැන කියලා දෙනකොට ඒකට බාහිර දෙයක් මුල් කරගෙන මේ කියලා දෙන්නේ. බුදුරජාණන් දේශනා කරන මේක ඉස්සර වෙච්ච දෙයක්. මේ වේපුල්ල පර්වතයට අර පේන වේපුල්ල පර්වතයට ඒ කාලේ කිව්වේ පාචින්න වංශ කියලා කියනවා. එතකොට ඒ කාලේ හිටපු මිනිස්සුන්ට දැන් අපි කියනවානේ මේ කාලේ මිනිස්සුන්ට මානවය ওই විදිහට නමක් කියනවනේ. එතකොට ඒ කාලේ මිනිස්සුන්ට කියපු මිනිස්සු අපි වගේම මේ විදිහට මිටුවා ඒව තමයි අමුතුවයි නෙමෙයි. ඒ කාලේ ඒ ඇයිට කිව්වේ කියන බුදුරජාණන් තිවිර කියලා තමයි මිනිස්සයා හැඳින්වන්නේ. දැන් මේ කාලේ මොන මානවයෝ ඒ කාලේ තිවිර කියන නම තමයි පාවිච්චි කළේ කියනවා. එතකොට අන්න බුදුරජාණන් දේශනා කරන ඒ කාලේ මිනිස්සුන්ගේ ආයුෂ දැන් මේ වේපුල්ල පර්වතයට ඒ කාලේ කිව්වේ නම මොකක්ද? පාචින්න වංශ. මිනිස්සුන්ට කිව්වේ හැඳින්වුවේ තිවිර කියන නමින්. එතකොට ඒ කාලේ මිනිස්සුන්ගේ ආයුෂ අවුරුදු 40000ක් කියනවා. ඒ අවුරුදු 40000ක් වන කාලේ ඔය වේපුල්ල පර්වතයේ නගින්නයි බහින්නයි දවස් 4ක් යනවා කියනවා. ඒක මිනිස්සුන්ගේ අවුරුදු 40000ක් තියෙන කාලේ. එතකොට බුදුරජාණන් දේශනා කරනවා මේ අවුරුදු 40000ක් තියෙනක ඒ කාලේ තමයි කකුසඳ නම් වූ භාග්‍යවත් අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ පහළ වෙලා හිටියේ කියනවා. ඒ කියන්නේ කකුසඳ බුදුරජාණන් වහන්සේ කාලේ. ඒ කියන්නේ කොයි කාලෙද? මේ භද්‍ර කල්පෙමයි. කකුසඳ, කොණාගමන, කාශ්‍යප, ගෞතම. මේ පොළොව තියෙන කාලෙමයි. වෙන කාලෙක මේ කල්පෙමයි. එතකොට ඒ කාලේ නම් මේ වේපුල්ල පර්වතයේ තිබීලා තියෙන ඔය දේශනාව තුළ තියෙන හරි ලස්සනට. එතකොට දවස් 4ක් යනවා කියනවා නගින්න. දවස් 4ක් යනවා කියනවා ආයෙ බහින්නේ කන්දේ. නගින්න බහින්න. දැන් සිරීපා දෙනකොට අපිට දවසක් යන්නේ. ඒ වගේ. දර දවස් 4ක් යනවා කියනවා. කකුසඳ බුදුරජාණන් වහන්සේ කාලේ අවුරුදු 40000 මිනිස්සුන්ගේ ආවුස. එතකොට ওই විදිහට පින්වත් මහණෙනි බුදුරජාණන් දේශනා කරනවා ওই විදිහට කාලයක් ගියාට පස්සේ දැන් ওই විදිහට එහෙම කියන ඉස්සරලා ඊළඟට කියනවා මොකද්ද දැන් ඊට පස්සේ කියන ඒ කාලේ ඒ අපේ කකුසඳ බුදුරජාණන් පිරිනුවන් පාලා ඒ උතුමන් වහන්සේලා පිරිනුවන් පාලා ඒ බුද්ධ ශාසනය තුල ගියට සුන් ආයේ පහළ වෙනවා කියන මිනිසුන්ගේ අවුරුදු 30000ක් වුණාට පස්සේ අපේ කොණාගමන බුදුරජාණන් වහන්සේ. එතකොට ඒ කාලෙත් මේ වේපුල්ල පර්වතය තිබ්බා කියනවා. එතකොට මේ වේපුල්ල පර්වතය කිව්වේ වංකක කියන නම කියනවා. දැන් කලින් වෙන නමක් පාචින්න වංශ දැන් මේ වේපුල්ල පර්වතයට කියන්නේ වෙන නමක් වංකක. කලින් මිනිස්සුන්ට කිව්වේ තිවිර. ඔන්න මේ කකුසඳ කොණාගමන බුදුරජාණන්සේගේ මිනිස්සු හඳුන්වන නම තමයි රෝහිතස්ස කියන නම කියනවා. එතකොට ඒ කාලේ ඔන්න මුලින් දවස් 4ක් යනවා නගින්න වහින්න. දැන් කකුසඳ බුදුරජාණන් වෙනකොට අවුරුදු 30000යි 40000 30000ට අඩු වුණා. ඔන්න දවස් 3ක් යනවා කියනවා නගින්න වහින්න. එතකොට ඒ බුද්ධ ශාසනයත් ඉවරලා ඔන්න ඊට පස්සේ පහළ වෙනවා කියනවා අපේ කවුද කකුසඳ කොණාගමන කාශ්‍යප බුදුරජාණන් වහන්සේ. එතකොට අපේ ගෞතම බුදුරජාණන්ට කලින්. එතකොට මිනිසුන්ගේ ආයුෂ අවුරුදු 20000යි කියනවා. එතකොට ඒ 20000ක් වෙනකොට මේ වේපුල්ල පර්වතයට කිව්වේ නම තමයි කියන සුපහස්ස කියලා කියනවා.
මිනිසුන්ට කිව්වේ සුප්පිය කියන නමින් පොදුවේ මිනිස්සු හැඳින්වුවේ කියනවා. ඒ කාලෙත් මේ වේපුල්ල පර්වතේ නගින්න බහින්න ගියා කියනවා. එතකොට හැබැයි ගියේ කියන දවස් 2යි කියනවා. නගින්න දවස් 2යි බහින්න දවස් 2යි. කලින් 4යි 4යි. 3යි 3යි. දැන් 2යි 2යි. ඊට පස්සේ යන්න අපේ ගෞතම බුදුරජාණන්සේ කාලේ එනවා කියනවා. ඒ ශ්‍රාවකින් වහන්සේලා බුදුරජාණන් වහන්සේ පිරිනුවන් පෑවට පස්සේ මේ කාලේ මිනිසුන්ගේ ආයුෂ අවුරුදු 100ක් උපරිම. එහෙම නැත්නම් ඊට වඩා පොඩි කාලයක් කියනවා. නමුත් මේ දැන් වේපුල්ල පර්වතය හඳුන්වන්නේ මේ කියන නමමයි වේපුල්ල පර්වතයමයි කියලා හඳුන්වන්නේ කියනවා. දැන් කලින් විවිධ නම් වලින් හැඳින්වුවේ. දැන් මේ කන්දර නගින්න සුළු මොහොතයි යන්නේ කියනවා. බහින්න යන්නේ සුළු මොහොතයි කියනවා. පින්වත් මහන්නේ බලන්න කියනවා මේ සංස්කාරයන්ගේ මේ යථා ස්වභාවය. 40000 තිබුණා 30000 වුණා 30000 20000 වුණා ආයුෂ වශයෙන් ගත්තත් අඩු වෙලා ඇවිල්ලා. ඒකත් ඔන්න 100කට බැස්සා. දැන් ඊට පස්සේ කාන්දේ ප්‍රමාණය එතකොට උසට තියෙන ඉතින් දවස් 4ක් යනවා කියන්නේ. 4 3ක් වුණා 3ක් 2ක් වුණා 2 මොහොතක් බවට පත් වුණා. බලන්න කියන මේ සංස්කාරයන්ගේ යථා ස්වභාවය. ඊට පස්සේ ඒ මුනිවරයන් වහන්සේලා කෝණාගමන මුනිවරයන් වහන්සේ කෝණාගමන ඒ කියන්නේ ඉස්ලාම කකුසඳ කෝණාගමන කාශ්‍යප ගෞතම දැන් මේ ගෞතම බුදුරජාණන් ඉන්න කාලේ. එතකොට කාශ්‍යප බුදුරජාණන් සෙනකම පිරිනුවන් පාලා කියනවා. ඒ උතුමන් වහන්සේලේ සම්මා සම්බුදුරජාණන් වහන්සේලා බලන්න අනිත්‍යයි කියනවා. ඊයේ සංස්කාර අස්වැසිල රහිතයි කියනවා. අනාත්මයි කියනවා. බලන්න මේ සංස්කාරයන්ගේ ස්වභාවය කියනවා. දැන් තව ටික කාලෙකින් ගෞතම සම්මා සම්බුදුරජාණන් වහන්සේ සරියුත් මුගලන් ආදී කොට ඇති අග්‍ර ශ්‍රාවක උතුමන් වහන්සේලාත් පිරිනුවන් පානවා කියනවා. ඒතර මේ කිසි දෙයක් පවතින්නේ නැහැ කියනවා. ඒතර බලන්න කියන මේ සංස්කාරයන්ගේ වෙනස් වීම. ඒ නිසා පින්වත් මහණෙනි බුදුරජාණන් දේශනා කරනවා. පින්වත් මහණෙනි මේ සංස්කාරයන් අනිත්‍යමයි කියනවා. පින්වත් මහණෙනි ওই විදිහට මේ සංස්කාරයන් අස්ථිරයි. පින්වත් මහණෙනි ওই විදිහට මේ සංස්කාරයන් අස්වැසිලි රහිතයි. පින්වත් මහණෙනි මේ සියලු සංස්කාර ගැන කලකිරින්ටයි වටින්නේ කියන මේ බාහිර දෙයක් උපකාර කරගෙන බලන්න සංස්කාරය ගැන අපි බුදුරජාණන් දේශනා කරන හැටි නොයලෙන්ටමයි වටින්නේ කියන මේ සංස්කාර වලට නිදහස් වෙන්නමයි වටින්නේ කියනවා. එතකොට බලන්න අපිට තේරෙන විදිහට අපි ගත්තොත් එහෙම අපි කියනවා අර රජුරු හිටියා මේ රජුරු හිටියා දුටු කැමුණු රජුරු හිටියා ලංකාවේ අවසාන රජු කියන්නේ කවුද? ශ්‍රී වික්‍රම රාජසිංහල දැන් හිටපු තැනක් නැහෙනි. ඇඳුමක්වත් හොයාගන්න මොකක්වත් නැහෙනි ගලක් ගඩලක්වත් නැහෙනි. ඊට පස්සේ දැන් අපි අපේ බුදුරජාණන්සේගම සවැත් නුවර වැඩි හිටියා කිව්වා ඊළඟට සුවඳ මේ කුටියේ තිබුණක දැන් එක සඳුන් කෑල්ලක්වත් තියෙනවද? රජවරු සිටුවරු හිටියේ කොහොමද අපි වෙනස් වෙන්නේ මේක තමයි මගේ ස්වභාවය කියලා මේ මගේ රාජධානිය. දැන් අපි දැක්කොත් එහෙම දැන් අපි ගත්තා දුටු ගැමුණු මහරජුරු හිටියා. ඒ මාලිගා තිබුණා. මහා පරාක්‍රම බාහු රජුරු තිබුණා. මාලිගා තිබුණා. ධාතුසේන රජුරු හිටියා. මාලිගා තිබුණා. දැන් කිසි දෙයක් නැහැ. දැන් ඉංග්‍රීසි කාර්යය සුද්ධෝ අල්ලන් හිටියා. යන්තම් ඔය රේල් පාරකුයි පොඩ්ඩක් හදපු ඔය බංගලා ටිකකුයිනේ දැන් යන්තම් ඉතුරු වෙලා තියෙන්නේ. වෙන දෙයක් නැහැනේ. ඒ සුද්දෙක්වත් නැහැනේ. එතකොට සියල්ල වෙනස් වෙලා. ඒතර බලන්න අපිට මේ සාමාන්‍ය අපි මේ පේන ජීවිත රටාව මේ කාලය තුලත් වෙනස් වෙවි යනවා. ඒක තමයි මේ සංස්කාරයන්ගේ ස්වභාවය. මිනිස්සු වෙනස් වෙනවා. සමහර රටවල් තිබුණ කොහොමද බෞද්ධ ආගම වැළඳගත් රටවල්. ඊට පස්සේ උන පිටි ගහලා මිනිස්සු මැරුවා. සංස්කාරයන්ගේම ස්වභාවයක් ඒක තමයි යථාර්ථය. සංස්කාර කියන්නේ එහෙම දෙයක් හිත හදා ගන්නයි තියෙන්නේ. ඒ සංස්කාරයෙන් නිදහස් වෙන්න අපිට කවදාවත් ලැබෙන්නේ නැහැ. හැබැයි ඒගොල්ලොත් කවදාවත් ඉතුරු වෙන්නේ නැති වෙනවා. ඒතකොට ওই විදිහට බාහිර ස්වභාවයෙන් හැම දෙයක් ගැනම බුදුරජාණන් දේශනා කරනවා. මේ සංස්කාරය ආධ්‍යාත්මික බාහිර මේ හැම දෙයක් ගැනම කලකිරීමටමයි අස්වැසිල රහිතයි නිදහස් වෙන්නමයි වටින්නේ කියලා. ඉතින් ඔබ අප හැම දිනාටත් මේ සංස්කාරයන් මේ සංස්කාරයන්ගේ යථා ස්වභාවය නුවණින් පිළිසිඳ දකිමින් මේ සංස්කාරයන් කෙරෙහි අවබෝධයෙන්ම කලකිරීමෙන් මේ සංස්කාරයන් පිළිසිඳ දකින්න නුවණින් අවබෝධ කරගන්න මේ ධර්මයේම
තුනුරුවන්ගේ ආශිර්වාදයම ඒකාන්තයෙන්ම උපකාර වෙත්වා. හැම දිනාටම තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය.